සුබ දවසක් හැමෝටම. අද අපි කතා කරමු ෆිල්ටර්ස් ගැන. කලින් වීඩියෝ එකේදී අපි කතා කළා ඇඩ්ජස්ට්මන්ට් ලේස් ගැන. මම අද මෙතෙන්ට ෆොටෝ එකක් දාගෙන තියෙනවා කාඩ්බෝඩ් එකට. අපි ඒක රීසයිස් කරගමු. ඔයාලට මෙතන පේනවා ෆිල්ටර්ස්. අපි එතනින් බ්ලර් ෆිල්ටර් එකේ ගෞසියන් බ්ලර් එක ගත්තොත් ඔයාලට මෙතනින් රේඩියස් එක චේන්ජ් කරලා බ්ලර් කරගන්න පුළුවන්. හැබැයි ඔයාලට එහෙම දාපුවාම ඒක අපිට ඕන විදිහට ආපහු එඩිට් කරගන්න බෑ. ඒක අපි එඩිට් කරගන්නම් එතන මෙන්න මේ ලේයර් එක ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් විදිහට අපි කන්වර්ට් කරගන්න ඕනේ. ඒක කන්වර්ට් කරන්න මෙතන රයිට් ක්ලික් කරලා කන්වර්ට් ටු ස්මාර්ට් ඔබ්ජෙක්ට් සිලෙක්ට් කරන්න ඉතරයි තියෙන්නේ. ඊට පස්සේ අපි ආපහු ෆිල්ටර් එකක් දැම්මොත් ගෞසියන් බ්ලර් එකම දැම්මොත් ඔයාලට පේනවා මෙතන අපි දාපු ෆිල්ටර් එක ඇඩ් වෙලා තියෙනවා. එතකොට අපිට මෙතන ඩබල් ක්ලික් කරලා අපිට ඕන විදිහට බ්ලර් එක චේන්ජ් කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන ඩබල් ක්ලික් කරපුවාම ඔයාලට අපේ ෆොටෝ එකේ මෝඩ් එක මාරු කරගන්න පුළුවන්. ඒ වගේම ඔපැසිටි එක ස්ක්‍රීන් දැම්මා විවිඩ් ඒ වගේම ඔපැසිටි එකත් අපිට ඕන විදිහට චේන්ජ් කරගන්න පුළුවන්. අපි දැන් මේ ලේයර් එක අයින් කරගමු. අපි වෙන ෆීල්ඩ් එකක් අපව කතා කරොත් බ්ලර් ගැලරි එකේ බලුවොත් ෆීල්ඩ් බ්ලර් එක ෆීල්ඩ් බ්ලර් එකේදී අපිට ඕන තැනට අපිට පින් කරගෙන අපිට ඕන තැන විතරක් බ්ලර් කරගන්න පුළුවන්. මෙතන මම සීට් 3ක් තියෙනවා. මෙතන මම අයින් කරනවා බ්ලර් එක. වැඩි කරනවා. ඒ වගේම අපිට මෙන්න මෙතන මේ එක එක පොයින්ට් එකකින් පොයින්ට් එකට බ්ලර් එක චේන්ජ් කරගන්න පුළුවන්. ඒ වගේම ඊට පස්සේ අපි ඉරිෂ් බ්ලර් එක ගත්තොත් ඒකෙත් අර වගේම අපිට බ්ලර් එක චේන්ජ් කරගන්න පුළුවන් මුළු ඉමේජ් එකේම. ඊට පස්සේ ටිල්ට් ෂිෆ්ට් එක ගත්තොත් අපිට ඒකෙත් බ්ලර් එක චේන්ජ් කරගන්න පුළුවන්. ඒ වගේම ඩිස්ටෝෂන් එක අපිට මාරු කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන අපිට බ්ලර් එක වෙන විදිහ ඇන්ගල් එකක් විදිහෙන් අපිට ඒක මාරු කරගන්න පුළුවන්. ඒ වගේම පාත් බ්ලර් එක ගත්තොත් අපිට පාත් එකක් විදිහට බ්ලර් එක චේන්ජ් කරගන්න පුළුවන්. අපි මේ ටික අයින් කරලා අපි ස්ප්‍රින්ග් බ්ලර් එක ගත්තොත් ස්ප්‍රින්ග් බ්ලර් එක ගත්තොත් අපිට මැද රවුම විතර මේ විදිහට චේන්ජ් කරගන්න පුළුවන්. එතකොට අපිට ආපහු ඒක එඩිට් කරගන්න ඕන නම් ආයෙ අතන ඩබල් ක්ලික් කරපුවාම අපි කලින් තැනටම තමයි යන්නේ. අපි ඊළඟට ෆීල්ඩ් එක ගැන කතා කරමු. ඩිස්ටෝට් එකේදී අපි රිපල් එක කතා කරොත් රිපල් එකේදී අපිට මවුන්ට් එක කියන්නේ බ්ලර් වෙන මවුන්ට් එක අපිට චේන්ජ් කරගන්න පුළුවන්. ඒ වගේම සයිස් එක ස්මෝල් විදිහට
large විදියට change කරගන්න පුළුවන්. අපි ඊළඟ field එක ගත්තොත් pinch එක ගත්තොත් pinch එක මෙන්න මේ විදිහට all change කරගන්න පුළුවන්. ඕකේ කරොත් ඔයාලට මෙතන වැටෙනවා පේනවා. ඒ වගේම මෙතන double click කරොත් ඔයාලට ආපහු ඕන විදිහට change කරගන්න පුළුවන්. ඒ වගේම අපි ඊළඟ එක ගත්තොත් polar coordinates ගත්තොත් polar coordinates වලත් rectangle විදිහට ඒ වගේම rectangle to polar විදිහට හරි polar to rectangle විදිහට අපිට change කරන්න පුළුවන්. මෙතන ආපහු click කරොත් අපිට polar to rectangle විදිහට change කරගන්න පුළුවන්. මේ field එකත් අයින් කරලා shift එක ගත්තොත් shift එකේදී අපිට ඕන විදිහට මේ graph එකේ විදිහට අපිට change කරගන්න පුළුවන්. ඒකෙත් මෙතන double click කරොත් අපිට ආපහු අපිට ඕන විදිහට change කරගන්න පුළුවන්. ඒකත් අයින් කරලා ඒ වගේම wave එක ගත්තොත් wave එකේදී අපිට number of generators මාරු කරන්න පුළුවන්. wave length එක උඩ length එක යට length එක දෙක මාරු කරන්න පුළුවන්. ඒ වගේම amplitude එක scale එක මේ වගේ අපිට වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම අපිට ආපහු edit කරන්න ඕන මෙතන double click කරන්න විතරයි තියෙන්නේ. ඒ field එකත් අපි අයින් කරලා 6 එක ගත්තා. 6 එකේ කලින් වගේමයි අපිට ඕන විදිහට මාරු කරගන්න දෙන්නේ. ඒ වගේම out from center ඒ වගේ style එකත් මාරු කරගන්න පුළුවන්. අපි ඊළඟ එක විදිහට ගත්තොත් noise එකේ ඒ වගේමයි තියෙන්නේ. මේවා ගත්තොත් ඒ වගේම තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි stylish එක ගත්තොත් find edge එකක් තියෙනවා. ඒකෙදි අපිට මෙන්න මේ විදිහට change කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි තව field එකක් ගැන කතා කරමු. styles එකේ oil paint එක. oil paint එකේදී වෙන්නේ මේ image එක oil paint එකකින් යන වගේ අපිට change කරගන්න පුළුවන්. ඒකෙත් මෙතන double click කරොත් ඔයාලට ආපහු ඕන විදිහට change කරගන්න පුළුවන්. මේ field එකත් අයින් කරමු. ඊට පස්සේ අනිත් filters එකත් ඔයාලා practice කරලා බලන්න. ඒ වගේම ඔයාලට පේනවා මෙතන filter gallery කියලා එකක් තියෙනවා. filter gallery එකට ගියාම ඔයාලට පේනවා මෙතන ගොඩාක් filters තියෙනවා. මෙතන අපිට ඕන filter එකක් දාන්න පුළුවන්. ඒක ඕන විදිහට වෙනස් කරගන්න අපිට පුළුවන් මෙතන. තියෙනවා ඒ වගේම sketch එකක් තියෙනවා, stylish එකක් තියෙනවා, textures අපිට ඕන change කරගන්න. කලින් වගේමයි අපි මෙතන ඕකේ කරපුවාම මෙතන අපිට field එක වැටෙනවා. මෙතන double click කරපුවාම ආපහු අපිට change කරගන්න පුළුවන් විදියට එනවා. මෙන්න මේ ටික තමයි filters ගැන කියන්න තියෙන්නේ. තව වීඩියෝ එකක් කරගෙන අපි ඊළඟ එකකින් හම්බෙමු. එතකන් මේ ටික ප්‍රැක්ටිස් කරන්න තියාගන්න.